සුපිරි ගානක් සෙට් වුණා. මේක මං ක්‍රම දෙකකට හදන්නම්. හරි එක මොකද්ද කියලා ඔයාලා කියන්න. හරිද? මං මෙන්න හදනවා එකක්. හරිද? එහෙනම් 8 බෙදීම 2 2 2 4යිනේ. එහෙනම් 4 වරක් 2 8යි. ඇයි වරහනනේ මුලින් සුළු කරනව නේද? එහෙමත් හිතන්න පුළුවන්නේ. 8යි, ඒ කියන්නේ 8 බෙදීම 8 1. හරි, එකක් ඔන්න. අනිත් එක මෙන්න බලපන්. එහෙනම් මේක හදාගන්නකො. ඔන්න 8 බෙදීම 2 2 2 4යි. මම මේක ගුණ කරත් ඉතින් වරහනේ වෙන දේම වෙනවා ඇති නේද? දැන් නෑ ඔයාලා දන්නවද ඒ කියන්නේ? හැමෝටම චාන්ස් එක තියෙනවා මේකේ. හරි. හරිනේ. එතකොට මේක වන් බෙකුදර නීතියට අනුව බෙදීමනේ මුලින් කරන්න ඕන. එතකොට 8 දෙකෙන් බෙදුවම 4යි, 4 ගුණ කිරීම 4 16යි නේ. හරි. අප්පට සිරි වුණා, උත්තර දෙකක් එනවා. ඒ මොකද්ද ඒ හරි එක මට හිතා ගන්න බෑ. පොඩ්ඩක් කවුරු හරි එකද දෙකද කියනවද මට? ප්ලීස් එකද දෙකද කියලා පොඩ්ඩක් දාගෙන යන්නකෝ. මටත් හිතා ගන්න බෑ. එහෙනම් බලමු. පස්සේ සාකච්ඡා කරමු මොකක්ද සීන් එක කියලා. පොඩ්ඩක් ඔයාලත් උත්තරේ දාන්නකෝ..